ආයිබෝවන් Tutor YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද ඉඳන් අපි බලාපොරොත්තු වෙනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා වෙනුවෙන් අලුත් වීඩියෝස් ටිකක් කරන්න. ගොඩක් අය ඉංග්‍රීසි ඉගෙන ගත්තට හරියට ක්‍රමානුකූලව ඉංග්‍රීසි ඉගෙන ගන්න ගොඩක් අයට අවස්ථාව ලැබිලා නැහැ. ඉතින් අන්න ඒ නිසා තමයි අපි මේ වීඩියෝස් ටික කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි අපේ පළවෙනි වීඩියෝ එකත් එක්ක එකතු වෙමු. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි ටෙන්සර්ස් ගැන. ඉංග්‍රීසි ටෙන්සර්ස් ගැන පොඩි හැඳින්වීමක් තමයි අපි මේ පළවෙනි වීඩියෝ එකේ කරන්නේ. ඉංග්‍රීසි ටෙන්සර්ස් කිව්වම ටෙන්සර්ස් 12ක් තියෙනවා. ප්‍රසන්ට් ටෙන්සර්ස් 4යි, ෆියුචර් ටෙන්සර්ස් 4යි, පාස්ට් ටෙන්සර්ස් 4යි. සිංහල භාෂාව පාවිච්චි කරන අපිට ඉංග්‍රීසි ටෙන්සර්ස් භාවිතය ටිකක් නොපුරුදු දෙයක් වෙනවා. සිංහල භාෂාවේ තියෙන අතීත, වර්තමාන, අනාගත කියන කාල තුනයි. සිංහල භාෂාවේ පාවිච්චි වෙන්නේ සිද්ධ වෙලා ඉවර දේවල් අතීත කාලයට, සිදුවෙමින් පවතින දේවල් වර්තමාන කාලයට, ඉදිරියේදී සිදුවෙන දේවල් අනාගත කාලයටත් අයිති විදිහට තමයි අපි ප්‍රකාශ කරන්නේ. එහෙම බලනකොට අපේ කාලක්‍රමය ගොඩක් සරලයි. ඒ ඉංග්‍රීසි භාෂාවේ ටෙන්සර්ස් 12ක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඉංග්‍රීසියේදී ටයිම් ටෙන්ස් කියන එකත් හැම විටම එකක් නෙමෙයි. ඉංග්‍රීසියෙන් අදහස් ප්‍රකාශ කරනකොට ප්‍රසන්ට් ටෙන්ස් වර්තමාන කාලේ ප්‍රයෝගී කරගෙන අනාගතේ කරන්න තියෙන දෙයක් එහෙම නැත්තම් කරලා අවසන් දෙයක් අතීතයේ කරලා අවසන් දෙයක් ප්‍රකාශ කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම හෙට ගෙදර යනවා කියන එක ඒකෙන් අදහස් කරන්නේ ඉදිරියේදී කරන්න නියමිත දෙයක්. මේක අපි ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ I am going home tomorrow කියලා. I am going home tomorrow කියලා. මේකෙදි ඒ අදහස ඉදිරිපත් කරන්න අපි පාවිච්චි කරේ present continuous කියන tense එක. මේ tense එක වර්තමාන කාලයේ සිදුවෙන දෙයක් වගේම නතුරු අනාගතයේ ස්ථිරවම කරන්න අපේක්ෂා කරන දෙයක් ඉදිරිපත් කරන්නත් යොදා ගන්නවා. සාමාන්‍යයෙන් ගොඩක් අය මම හෙට ගෙදර යනවා කියන එක වාක්‍යය අහුවොත් එයාලා ඉංග්‍රීසියෙන් කියන්නේ I will go home tomorrow කියලා. ඒක ඉංග්‍රීසි භාෂාවේදී මේ will කියලා පාවිච්චි කරලා මේ වගේ දෙයක් ප්‍රකාශ කරන්නේ නැහැ. ඉතින් අන්න ඒ නිසා ගොඩක් අයට මේ ටෙන්සර්ස් කියන එක පැටලී සාගත වෙලා තියෙනවා. අපි එනම් බලමු වර්තමාන කාල ප්‍රසන්ට් ටෙන්ස් පාවිච්චි කරලා ඉවර වුණ දෙයක් ගැන එහෙම නැත්නම් අතීතයේ සිද්ධ වෙච්ච දෙයක් ගැන අදහසක් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. උදාහරණයක් අපි ගමු. මම දවල්ට කෑම විතරයි. මේකෙදි ඒ අදහසෙන් ප්‍රකාශ වෙනවා මේ කෙනා දවල්ට කාලා ඉවරයි. ඒ කියන්නේ අතීතයේ වෙච්ච දෙයක්. මේක ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ I have just had lunch. I have just had lunch කියලා. ඒ කියන්නේ අතීතයේ සිද්ධ වෙච්ච දෙයක් අපි ප්‍රකාශ කරාට මෙතන අපි පාවිච්චි කරලා තියෙන්නේ present tense එක. මෙතන පාවිච්චි කරලා තියෙන්නේ present perfect simple කියන tense එක. present perfect simple ක්‍රමය සුළු මොහොතකට කලින් සිදුවෙච්ච ක්‍රියාවක් ගැන අදහස් ප්‍රකාශ කරද්දී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ගැන හරි අවබෝධයක් නැති ගොඩක් දෙනෙක් ඉහත උදාහරණේ present simple හරි past simple හරි tenses දෙකෙන් එකක් පාවිච්චි කරලා කියනවා. අපි මේ tenses ගැන අවබෝධ කරගන්න තව පුංචි උදාහරණයක් ගමු. කවුරු හරි කෙනෙක් කියනවා මම අවුරුදු 10ක් තිස්සේ මේ ගෙදර පදිංචි වෙලා ඉන්නවා කියලා. ඒ කියන්නේ ඒ වාක්‍යයේ අදහස තමයි අතීතයේ ඒ නිවසේ පදිංචි වෙලා ඉඳලා තිනවා. ඒ වගේම වර්තමානයේ ඒ නිවසේ පදිංචි වෙලා ඉන්නවා. අතීත කාලයයි වර්තමාන කාලයයි එකට සම්බන්ධ වෙලා තමයි මේ වාක්‍ය තියෙන්නේ. අපි එහෙම එකක් කොහොමද කියන්නේ කියලා බලමු. I have lived in this house for 10 years. එහෙම කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I have been living in this house for 10 years. ඒ කියන්නේ present perfect simple කියන වාක්‍ය tense එකකිනුත් පුළුවන්. present perfect continuous කියන tense එකකිනුත් පුළුවන්. මේක හරියට තේරුම් ගන්න බැරි වුණායේ ගොඩක් දෙනෙක් මේ අදහස කියන්නේ I live in this house for 10 years. හරි. එහෙම නැත්නම් I lived in this house for 10 years කියලා ඔන්න ඔය දෙවිදියට තමයි කියන්නේ. පළවෙනි වාක්‍යයේ මෙතන අපි කිව්වා I live in this house for 10 years කියලා. ඒකේ තේරුම දැන් මේ නිවසේ පුද්ගලයා පදිංචි වෙලා ඉන්නවා කියන එක විතරයි. I lived in this house for 10 years කියන්නේ කලින් මේ නිවසේ පදිංචි වෙලා හිටියා කියන එක විතරයි. ඉතින් අර අපි කලින් කිව්ව අදහස හරියටම එන්න නම් present perfect tenses දෙකෙන් එකක් පාවිච්චි කරන්න ඕන. දැන් මම හිතනවා ඔයාලට
ගොඩක් දෙනකොට මොකද මේක වර්ධින්න කියන එක දැන් ඔයාලට පුංචි අදහසක් ඇවිල්ලා ඇති. ඉංග්‍රීසි ටෙන්සස් කියන්නේ ගොඩක් දීර්ඝව සාකච්ඡා කරන්න ඕන විෂයක්. අපි ඉදිරි වීඩියෝස් වලදී මේ ගැන සාකච්ඡා කරනවා. ඉතින් ඒ වීඩියෝස් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි අද එහෙනම් අපේ වීඩියෝ එක නවත්තනවා. අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. හැමෝටම සුබ දවසක්.